එහෙමනම් ඔන්න අද මම තවත් අලුත් වීඩියෝ එකක් ඔයාලා ළඟට අරන් ඇවිල්ලා තිනවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ SQL ඒ කියන්නේ structured query language වල අපි පාවිච්චි කරන max function එක කොයි විදිහටද වැඩ කරන්නේ කියන එක ගැන. අපි අපේ databases handle කරගන්න SQL language එක පාවිච්චි කරද්දී පාවිච්චි කරන තවත් එක function එකක් තමයි මේ max function එක කියන්නේ. ඉතින් මේ max function එක අපි පාවිච්චි කරන්නේ මොනවා හරි නිශ්චිත data කිහිපයකින් ඒ අතර තියෙන වැඩිම අගය, ඒ කියන්නේ maximum value එක ලබා ගන්න තමයි මේ max function එක අපි පාවිච්චි කරන්නේ. එhmenan අපි SQL query එක කොයි විදිහටද මේ max function එක add කරන්න කියන එක ගැන කතා කරමු. ඒකට මම අද පාවිච්චි කරන්න යන්නේ අපේ database management systems question series එකේ තවත් එක් question set එකක්. ඉතින් අද එහෙමනම් අපි මේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ question set 28 එක ගැන. එහෙමනම් මම බලාපොරොත්තු වෙනවා මේ question set 28 එකත් එක්ක max function එක කොයි විදිහටද ක්‍රියාත්මක වෙන්නේ කියලා ප්‍රායෝගිකව ඔයාලත් එක්ක පැහැදිලි කරලා දෙන්න. ඉතින් ඒ යටතේ තියෙන first question එකේදී අපිට කියලා තියෙන්නේ what is the highest mark obtained in Sinhala literature in all term examinations of all the students of class 11B. ඉතින් මෙතන අපිට කියලා තියෙන්නේ 11B පන්තියේ ඉගෙනුම ලබන ශිෂ්‍යයන්ගෙන් සියලුම වාරවලදී සිංහල ලිටරචර් කියන සබ්ජෙක්ට් එකට ලබාගත් වැඩිම ලකුණු ප්‍රමාණය කොච්චරක්ද කියලා හොයාගන්න කියලා. එහෙමනම් අපි SQL queries පාවිච්චි කරලා මීට අදාළ ආන්සර් එක ගමු. ඒත් එක්කම මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම් අපි මේ අද කතා කරන්න බලාපොරොත්තු වෙන max function එක මේ query එකේදී අපි add කරගන්නේ කොයි විදිහටද කියලා. මුලින්ම අපි මේ විදිහට Heidi SQL හරි MySQL හරි software එකක් open කරගෙන මේ query එක ටැප් කරන තැනට එන්න ඕනේ. ඉතින් මම මුලින්ම add කරගන්න හදන්නේ මෙන්න මේ query එක. ඉතින් මෙතනින් තමයි අපි මේ max function එක add කරලා තියෙන්නේ. මෙතන ඔයාලට පේනවා ඇති මම select කියන keyword එක දීලා ඊට පස්සේ මේ max කියන function එක add කරගෙන තියෙනවා. මේකෙදි මම මේ mark කියන column එකේ තමයි maximum value එක ලබා ගන්න කියලා තියෙන්නේ. ඊට පස්සේ මම මෙතෙන්ට අපිට අවශ්‍ය කරන tables ටික ඔක්කොම join කරගන්නම්. මේකෙදි මම අපිට මේ query එකට අවශ්‍ය කරන විදිහට database එකෙන් tables 4ක් join කරගන්නවා. ඒ කියන්නේ student table එක, class table එක, student exam mark record සහ subject කියන tables දෙකයි. මේකෙදි අපිට exam term කියන table එක අවශ්‍ය වෙන්නේ නැති නිසා මම මේකට join කරගන්න හදන්නේ නැහැ. ඊළඟට අපි condition එක add කරමු. මුලින්ම මම අපිට question එකේ කියලා තිබිච්ච විදිහට මේ 11B කියන condition එක add කරගත්තා. ඒ කියන්නේ අපිට condition එකේදී කියලා තිබුණා මේ 11B students ලා වෙන්න ඕනේ කියලා. ඒ condition එක මම මේ විදිහට add කරගන්නවා. ඊළඟට මෙන්න මේ විදිහට අපිට කියලා තිබිච්ච විදිහට Sinhala language and literature කියන subject එකට අදාළ details වෙන්න ඕනේ කියන එකත් මෙතන condition එකේම add කරගන්නවා. මේ විදිහට අපිට පුළුවන් මේ filters දෙක. ඒ කියන්නේ මේ අපි condition එක දාගන්න එකෙන් වෙන්නේ මෙන්න මේ කියන values වල තියෙන values විතරයි අපිට මේකේ results වල ලැබෙන්නේ. ඉතින් මම මෙතනදී කියලා තියෙනවා මෙන්න මේ 11B සහ Sinhala language and literature කියන details දෙකම අපිට ලැබෙන result එකට පාදක වෙන්න ඕනේ කියලා. අපි එවන මේ query එක execute කරගමු. එතකොට අපිට ලැබෙනවා මෙන්න මේ 99 කියන answer එක. ඒ කියන්නේ 11B ශ්‍රේණිය ඉගෙනුම ලබන ශිෂ්‍යයන්ගෙන් කෙනෙක් Sinhala language and literature කියන subject එකට ඕනෑම වාරයකදී ලබාගෙන තියෙන වැඩිම ලකුණු ප්‍රමාණය තමයි මේ 99 කියන්නේ. අපිට අවශ්‍ය නම් ඒක චෙක් කරගන්නත් පුළුවන්. අපි මේ විදිහට අපිට දීලා තිබිච්ච data තියෙන table එකට ඇවිල්ලා බැලුවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ අපිට question set 18 එකේදී දීලා තිබුණා මෙන්න මේ table එකේ තියෙන data ටික database එකට add කරගන්න කියලා. ඉතින් මෙතන අපිට Sinhala language and literature කියන subject එකට අදාළ marks තියෙන tables දෙක, ඒ කියන්නේ first term සහ second term කියන columns දෙකේ බලා ගන්න පුළුවන්. අපිට මේ ලැබිලා තියෙන data වලින් maximum value එක තමයි මේ අපිට result එකේ ලැබිලා තියෙන්නේ කියලා. ඒකෙදි මෙතන 100 කියලා option එකක් තිබුණත් අපි මෙතන කියලා තියෙනවා 11B කියන class එකේ තියෙන student කෙනෙක්ගේ වෙන්නත් ඕනේ කියලා. ඉතින් එතකොට තමයි අපිට මේ 99 කියන answer එක ලැබිලා තියෙන්නේ. මොකද කිව්වොත් අපිට බලා ගන්න පුළුවන් අපේ table වල මේ student කියන table එකේ මෙන්න මේ තියෙන තැන, ඒ කියන්නේ මේ 99 ඇවිල්ලා තිබුණේ මෙතනදී STU008 කියන index number එක තියෙන ශිෂ්‍යයාට. ඉතින් අපි ඒකට ඇවිල්ලා බැලුවොත් එහෙම බලා ගන්න පුළුවන් මෙන්න මේ ශිෂ්‍යයා ඉන්නේ 11B එකේ කියලා. ඒ වගේම අපිට තවදුරටත් තහවුරු කරගන්න පුළුවන් මේ 100 කියන්නේ marks 100 marks ඇවිල්ලා තියෙන්නේ STU004 කියන ශිෂ්‍යයාට.
ඉතින් ඒ ශිෂ්‍යයා ඉගෙන බලපන්නේ මොන පන්තියද කියලා බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් ඒ ශිෂ්‍යයා ඉන්නේ 11A කියන පන්තිය. ඉතින් එහෙමනම් ඒ කියන්නේ අපිට මේ ලැබිලා තියෙන ආන්සර් එක 100%ක්ම නිවැරදි. අපි එහෙමනම් ඊළඟ question එකට යමු. ඊළඟ question එකේදී අපිට කියලා තියෙන්නේ what is the highest marks and subject of the Sathitra Wickramasinghe's first term subjects in all subjects. ඒ කියන්නේ අපි මේ අහලා තියෙන්නේ database එකේ තියෙන data වලින් සචිත්‍ර වික්‍රමසිංහ කියන ශිෂ්‍යයාට first term එකේදී ඕනෑම විෂයකට ලැබිලා තියෙන වැඩිම ලකුණු ප්‍රමාණය මොකක්ද කියලා. ඉතින් අපි මෙන්න මේ question එකට දාලා answer එක ගන්න නම් add කරගන්න ඕනේ මෙන්න මේ query එක. ඒ කියන්නේ මම මෙතනදී පැහැදිලි කර දෙන්නම් කොයි විදිහටද අපි query එක add කරගන්න ඕනේ කියලා. එතනදී අපි මුලින්ම add කරගන්න ඕනේ මේ select කියන keyword එක දීලා ඉවරලා student ගේ first name එක last name එක සහ subject කියන table එකේ subject name එකත් අරගෙන මෙන්න මෙතනදී අපි මේ question එකේදී මූලිකවම කතා කරන max කියන function එක add කරලා තියෙනවා. ඒකේ මම ආයෙමත් කියලා තියෙනවා student exam mark record කියන table එකකින් මේ mark කියන column එකේ වැඩිම අගය ලබා ගන්න කියලා. ඒ කියන්නේ මෙතනදී අපිට මේ වැඩිම අගය ලැබෙන්නේ අපි මෙතනින් පස්සේ ඒ කියන්නේ tables join කරලා ඊට පස්සේ අපි conditions apply කරලා ලැබෙන ඒ කියන්නේ මෙතනට filter වෙලා එන data වලින් වැඩිම එක තමයි මෙතනදී select වෙන්නේ. එවනම් අපි query එක ඉතුරු ටික type කරගමු. ඊළඟට මම මේ query එකට මෙන්න මේ විදිහට add කරගන්නවා. ඉතින් මෙතනදී මම කියලා තියෙන්නේ මේ විදිහට අපිට maximum value එක ලැබෙනවා. maximum value එක ලැබෙන column එකේ topic එක විදිහට සචිත්‍ර highest marks first term කියලා add කරන්න කියලා. ඊට පස්සේ මෙතනදී මම මෙතන database එකේ තියෙන tables ටික ඔක්කොම join කරගෙන තියෙනවා. student table එක, class table එක, student exam mark record table එක, subject table එක වගේම exam term කියන table එකයි. ඊළඟට මම අපි මේ query set කරද්දී සුපුරුදු විදිහට කරන conditions ටික add කරගන්න කොටස කරන්න. අපිට condition එකේදී කියලා තිබුණේ සචිත්‍ර වික්‍රමසිංහ කියන ශිෂ්‍යයාගේ first term එකට අදාළව වැඩිම ලකුණු ප්‍රමාණය මොකක්ද කියලා අහලා. ඉතින් මම ඒකටත් අදාළ මේ condition එක apply කරගන්නවා. ඒ කියන්නේ first name එක සචිත්‍ර සහ last name එක වික්‍රමසිංහ වගේම exam term table එකේ term name එක first term වෙච්ච data ටික මෙතන filter වෙලා එන්න කියලා. ඒ විදිහට filter වෙලා එන data වලින් තමයි අපි මේ maximum value එක මොකක්ද කියලා මෙතනින් max කියන function එක පාවිච්චි කරලා තෝරගන්නේ. මම මේ query එක execute කරපුවාමත් අපිට ලැබෙනවා මේ වගේ result එකක්. මේ result එකෙන් අපිට ලැබිලා තියෙන්නේ සචිත්‍ර වික්‍රමසිංහ කියන name එකත් එක්ක subject name එක විදිහට mathematics කියලා තියෙනවා. ඊට පස්සේ මෙතනදී අපිට කියලා තියෙනවා සචිත්‍ර highest marks first term. ඒ කියන්නේ first term එකේ සචිත්‍ර ලබාගෙන තියෙන වැඩිම ලකුණු ප්‍රමාණය 85.5 කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි මේ question set එකේ දෙවෙනි question එකට answer කරගත්තේ. අපි තවදුරටත් ඉදිරියට යමු. ඉතින් මේ තුන්වෙනි question එකේදී අපිට කියලා තියෙන්නේ find the name and mark of the students who scored between 70 and 90 marks in the mathematics subject in the first term examination. මේ කියලා තියෙන්නේ first term එකේදී mathematics කියන subject එකට ලකුණු 70වත් 90වත් අතර ලබාගත්ත ශිෂ්‍යයන් කවුද කියලා අපිට මේ database එකේ තියෙන data වලින් collect කරගන්න කියලා. මම මේ කොටසත් මේ විදිහට add කරගන්නවා query එකෙන්. මුලින්ම මේ අපි කලින් add කරගත්ත query එක මෙතනින් අයින් කරගන්නවා මම. ඊට පස්සේ මුලින්ම මේ විදිහට student table එකෙන් first name එක සහ last name එක, subject table එකෙන් subject name එක වගේම student exam mark record table එකෙන් mark එකත් මෙතන select කරගන්න කියලා තියෙනවා අපිට ලැබෙන data වලින්. ඒ වගේම මම ඒකේ මේ student exam mark record කියන column එකේ topic එක mark between 70 and 90 කියලා change කරගෙන තියෙනවා. ඊට පස්සේ මම මේ query එකේදී මේ විදිහට අපිට අවශ්‍ය කරන tables ටික ඔක්කොම join කරගන්නවා මෙතෙන්ට. එහෙමනම් මම ඊළඟට අපේ conditions ටිකත් apply කරන්නම්. conditions ටිකට විදිහට මම මෙතන add කරෙත් subject name එක mathematics, term name එක first term. ඒ වගේම අපිට question එකේදී කියලා තිබුණා 70 and 90 අතර marks ලබාගත්ත කට්ටියගේ details ටිකයි එයාලට ඕනේ කියලා. ඉතින් අපි ඒ කොටසත් add කරගන්නවා. ඒකෙදි අපි පාවිච්චි කරලා තියෙන්නේ මේ විදිහට and කියන ඒ කියන්නේ conditions කීපයක් add කරන හින්දා මේ and කියන එක දාලා student exam mark record කියන table එකේ mark කියන column එකේ between ඒ කියන්නේ 70 and 90 අතර තියෙන marks ප්‍රමාණය ලබා ගන්න කියලා මෙතන condition එකකින් කියලා තියෙනවා. එතකොට මෙතන අපිට ලැබෙන්නේ මෙන්න මේ කියන දේවල් true වෙච්ච ඒ කියන්නේ මේ mathematics කියන එක subject name එක විදිහට තියෙන term name එක first term සහ මේ අපි දීලා තියෙන gap එක අතර තියෙන marks තියෙන details ටික විතරක් මෙතන උඩට අරන් යන්න කියලා. ඊළඟට අපි එතන ඒ විදිහට එන data ටිකෙන් first name එක, last name එක, subject name එක, marks ප්‍රමාණය කියන දේවල් view කරගෙන තියෙනවා.
අපි එහෙමනම් මේ query එක execute කරගෙන බලමු. execute කරපුවාම අපිට ලැබෙනවා මෙන්න මේ විදිහට mathematics කියන subject එකට first term එකේදී ලකුණු 70ත් 90ත් අතර ලබාගත් ශිෂ්‍යයන්ගේ නම, subject name එක සහ ඒ ශිෂ්‍යයන් ලබාගත් ලකුණු ප්‍රමාණයන් මෙන්න මේ කියන output එකේදී. ඊට පස්සේ මේ හතරවෙනි question එකේදී අපිට කියලා තියෙන්නේ find the subject and mark with the highest mark obtained in mathematics and science subjects in Amanda Moses first term examination. ඒ කියන්නේ මෙතන අහලා තියෙන්නේ Amanda Moses කියන ශිෂ්‍යාව first term එකේදී mathematics සහ science කියන subject දෙක අතරින් වැඩිම ලකුණු ලබාගත් subject එක සහ ඒ විදිහට ලබාගත් ලකුණු ප්‍රමාණය select කරගන්න කියලා. ඒකට මම මුලින්ම අපිට ලබා ගන්න කියලා තියෙන details ටික. ඒ කියන්නේ question එකේදී අපෙන් බලාපොරොත්තු වෙන results ටික තියෙන columns ටික මෙතනට add කරගන්නවා. ඒ කියන්නේ මෙන්න මේ විදිහට first name column එක, last name, subject name, mark කියන columns ටික මෙතනට add කරගෙන තියෙනවා. mark කියන column එකේ මම මෙතන select කරන්න කියලා තියෙන්නේ අපි දැන් මේ කතා කරගෙන යන max function එකට අදාළව mark කියන column එකේ තියෙන maximum අගය. ඊට පස්සේ මම මෙතන tables ටික join කරගන්නවා. මේ විදිහට අපි tables ටික join කරගත්තට පස්සේ මම condition එකත් apply කරන්නම්. මෙන්න මේ කොටස තමයි අපි condition එකක් විදිහට add කරගන්නේ. ඒ කියන්නේ මෙතනදී මම කියලා තියෙන්නේ මෙන්න මේ කියන data ටික අනිවාර්යයෙන්ම අපිට ලැබෙන result එකට පාදක වෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ මේ condition එක ඇතුළේ අපි කියලා තියෙන මේ subject name එක mathematics හරි science හරි subject එකකින් එකක් වෙන්න ඕනේ. term name එක අනිවාර්යෙන් first term වෙන්න ඕනේ. first name එක Amanda සහ last name එක Moses වෙන්න ඕනේ කියලා. ඉතින් මේ කියන condition එකෙන් filter වෙච්ච data ටික තමයි මෙතනින් උඩට යන්නේ. ඒ කියන්නේ මේ query එකේදී ඊට පස්සේ අපිට මේ විදිහට filter වෙලා ලැබෙන data ටික මෙතන collect කරගෙන ඊට පස්සේ අපිට මේ filter වෙලා ලැබෙන data ටිකෙන් තමයි මෙතන අපිට first name එක, last name එක කියන මේ අපි මුලින්ම ගියපු columns ටිකට අදාළ data ටික view වෙන්නේ. මේක execute කරපුවාම අපිට මේ වගේ result එකක් ලැබෙනවා. ඒ කියන්නේ Amanda Moses කියන ශිෂ්‍යාව first term එකේදී මේ mathematics සහ science කියන subject දෙක අතරින් වැඩිම ලකුණු ප්‍රමාණයක් ලබාගෙන තියෙන්නේ mathematics කියන subject එකට. ඒකට අදාළ ලකුණු ප්‍රමාණය 90ක්. ඉතින් මම මේ ලකුණු ප්‍රමාණය කියන්නේ මේ 90ක් කියන answer එක Amanda Moses first term highest mark කියලා topic එකක් යටතේ view කරගෙන තියෙනවා. ඉතින් මේ question set එකේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන අන්තිම question එකේදී අපිට කියලා තියෙන්නේ Madara Vanasekara find the highest marks in mathematics and science and Sinhala language and literature in the second term examination. ඒ කියන්නේ මෙතන අපිට question එකේදී ටිකක් අපැහැදිලි වුණත් මෙතන කියලා තියෙන්නේ දෙවෙනි වාරයේදී Madara Vanasekara කියන ශිෂ්‍යාව mathematics, science, Sinhala කියන subjects වලින් වැඩිම ලකුණු ප්‍රමාණයක් ලබාගෙන තියෙන subject එක සහ ඒ marks එක ප්‍රමාණය කොච්චරද කියලා. ඉතින් මේකෙදිත් අපි add කරන්න ඕනේ මේ කියන කලින් අපි add කරගත්ත query එකම තමයි මෙතනදී අපි කරගන්න ඕනේ මේ condition එක change කරගන්න එක විතරයි. ඉතින් මෙතන condition එක add කරගන්න කලින් මම මෙතන අපේ topic එක විදිහට ඒ කියන්නේ mark කියන column එකට අපි මෙතන අපි කලින් මේක අපේ කලින් question එකේ answer එක තමයි මෙතන මේ view වෙන්නේ නම් අපි කලින් මේ add කරගත්ත විදිහට අපි මේ අන්තිම question එකේදී topic එක විදිහට add කරගන්න හදන්නේ Madara Vanasekara first term highest mark කියලා topic එකක්. මේ කියන කොටසට පස්සේ අපිට add කරන්න තියෙන්නේ අපේ condition එක. අපි ඉතින් කලින් විදිහටම තමයි මෙතෙන් add කරගන්න ඕනේ condition එක. එහෙමනම් මම condition එක add කරගන්න. මෙන්න මේ විදිහට condition එක add කරද්දි මම කියනවා subject name එක mathematics, science, Sinhala language and literature අතර එකක් වෙන්න ඕනේ. ඒ වගේම term name එක නම් අනිවාර්යයෙන්ම second term වෙන්න ඕනේ. first name එක Madara සහ last name එක Vanasekara කියන conditions වලට apply වෙච්ච data ටික විතරක් මෙතන query එකේ ඉස්සරහට අරන් යන්න කියලා. ඉතින් මේ query එකේ ඉස්සරහට execute වෙනකොට මේ කියන conditions වලට apply වෙලා fill වෙලා ඉතිරි වෙන data ටික, ඒ කියන්නේ මේ වට අනිවාර්යයෙන්ම අනුකූල වෙන data ටික data ටික මේ query එකේ උඩට අරන් ගිහිල්ලා මෙතන select කියන keyword එක යටතේ තියෙන මේ කොටසින් අපිට මේ question එකේදී අවශ්‍ය කරන answer එක ලැබෙනවා. අපි මේක execute කරගෙන බලමු. execute කරගත්තාම අපිට ලැබෙනවා මේ Madara Vanasekara කියන ශිෂ්‍යයාව subject එක mathematics. ඒ කියන්නේ mathematics කියන subject එකට තමයි වැඩිම ලකුණු ප්‍රමාණයක් අරගෙන තියෙන second term එකේදී. ඒක අපිට මේ Madara Vanasekara first term highest marks කියන topic එක යටතේ view වෙලා තියෙනවා. ඒ විදිහට ලබාගෙන තියෙන වැඩිම ලකුණු ප්‍රමාණය තමයි 85.
ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මේ අද මේ question එකකින් SQL වල max function එක කොයි විදිහටද අපි queries වලදී add කරගන්නේ, ඒ වගේම අපි මොන වගේ දේවල්ද පාවිච්චි කරන්නේ මේ max කියන function එක පාවිච්චි කරද්දී, සහ කොයි විදිහටද database එකක max කියන function එක පාවිච්චි කරාට පස්සේ අපිට results ටික view වෙන්නේ කියලා පැහැදිලි කරගත්තා. ඒ වගේම මෙතන අපි මේ කතා කරපු question පහටම අපි සාර්ථකව answer කරගත්තා. එහෙමනම් මම SQL වල round, mean, average වගේ functions කොයි විදිහටද වැඩ කරන්නේ කියලා පැහැදිලි කරලා දෙන වීඩියෝ එකක් එක්ක ඉදිරියේදී ඔයාලව අනිවාර්යයෙන්ම හමු වෙන්න.